ගැනීමක පෙරනිමිති පහළ කරමින් සිටින්නේ මේ බරෝ කුඹුක පැතුම්ගම ක්‍රීඩා පිටිය. විගස තරඟය ආරම්භ කරන මේ ඉල්ලා සිටිනවා කාල ගණන යන්ත්‍රය ආරම්භ කර තිබෙන්නේ. ලංකාවේ අංක එකේ තුන් ඉරියව් ක්‍රීඩකයා මේ වන විට ස්ට්‍රයික් එන්ඩ් එකේ රැඳී සිටින්නේ. මේ ලුණමට නෑකම් කියන ක්‍රීඩකයා මේ ලුණම ගැමුණු SC කණ්ඩායමේ ආරම්භක පිතිකරුවා මේ තාරක මధుශංක සූදානම්. මීට පෙර තරඟාවලිය තුර රාජකීය පාරවල් එල්ල කරන ලද ක්‍රීඩකයා සූදානම් තාරක මధుශංක මේ වීනස් බොලොග්නේ ආරම්භක පිතිකරුවදී නිපුන් චාමර එක් පසකින් පන්දු යවමින් සිටින්නේ. කිසිදු රහසක් නෑ මොවුන් දෙදෙනාට දැන ගැනීමට. මේ පරණ ක්‍රීඩකයා තම මේ දුලාන් මధుශංක කඩුල්ල පිටුපස සිටින ක්‍රීඩකයා ඒවර රිවර්ස් පාර එල්ල කරනවා. ගැනීමට දෙයක් නෑ මේ තාරක මధుශංක පිළිබඳව. එවර පාරක් එල්ල කරනවා. හිතුවක් ක්‍රීඩකයා පාරක් එල්ල කරනවා. තාරක මధుශංක මේ පන්දුවේ සූදානම් නැවතත් මේ තාරක මధుශංක දැන් හොඳ රිද්මයක සිටින ක්‍රීඩකයා එවර පාර එල්ල කරනවා. මේ අද දිනයේ මේ කතරගම SC කණ්ඩායමට තර්ජනාත්මක ඉනිමක් ඉවත් කරමින්.